ඉතින් ඔන්න ඔයාලා thumbnail එකේ දැක්ක විදිහටම අද ඔයාලට අරන් අවිල්ලා තියෙන්නේ AliExpress එකෙන් free item දාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක මුලින්ම කරන්න නම් ඔයාලා මුලින්ම AliExpress app එක මෙහෙම ටච් කරන් ඉඳලා මෙහෙම app info වලට යන්න. ඔයාලා ගාව තියෙනවා නම් නැත්නම් අලුතින් download කරගත්තා නම් එහෙම ඕනේ නැහැ. app info වලට ගිහිල්ලා මෙහෙම storage and cache කියලා තියෙනවා. ඉතින් මේවා දෙක clear කරගන්න ඕනේ. clear storage කියන එකත් දෙන්න. හරි ඉතින් දැන් මම clear storage කියන එක දුන්නා. හරි ඉතින් ඔයාලා ෆොටෝ එක ගණන් ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ account එකක් නැති ඒ කියන්නේ අලුතින් කලින් account එකක් හදලා නැති email එකක් තියෙනවා නම් ඒක කමක් නැහැ. නැත්තම් ඔයාලා අලුතින් Gmail account එකක් හදා ගන්න ඕනේ. හරි ඉතින් මම දැන් Gmail account එකක් හදාගන්න. හරි ඉතින් මම දැන් අලුතින් Gmail account එකක් හදාගත්තා. ඉතින් ඔයාලා ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මේ super VPN කියන app එක download කරගන්න ඕනේ. ඉතින් මේක ඇයි download කරගන්න ඕනේ කියලා ඔයාලට මම කියලා දෙන්නම්. ඉතින් මේකෙන් මෙන්න මේක ඇමරිකාවට තියෙන offer එකක් ලංකාවට දාන්නේ. ඉතින් මේ බඩු අපි order කරන බඩු ඇමරිකාවට ගිහිල්ලා තමයි ආයෙ ලංකාවට එන්නේ. ඉතින් ඔයාලා මේක ඇමරිකාවෙන් ඉඳන් විදියට හදන්න ඕන නිසා IP එක වෙනස් වෙන්න ඕන නිසා මෙන්න මේ app එක download කරගන්න. හරි ඉතින් ඔයාලා මේ app එක download කරගෙන මෙන්න මේ විදිහට open කරගන්න ඕනේ. මුලින්ම open කරද්දී ටික් දෙකක් දාන්න ඒ වෙන සාමාන්‍ය දේවල් ඉතින් ඒ ටික් දෙක දාගන්න ඔයාලා. හරි ඉතින් ඇඩ් ප්ලේ වෙනවා ගණන් ගන්නවා. රෙද්ද කොස්සෙත් නැහැ. හරිද? ඉතින් ඔයාලා මේක පුළුවන් තරම් මේ වීඩියෝ එක දැකපු ගමන් මේක කරගන්න බලන්න. ඉතින් ඊට පස්සේ මෙතන ලොකේෂන් තෝරන් තියෙනවා. මෙතන US කියන එක තෝරලා ඔයාලා මෙතන කනෙක්ට් කියන එක දෙන්න ඕනේ. ඉතින් මේ කනෙක්ට් කියන එක දුන්නාට පස්සේ ඔයාලා ටික වෙලාවකින් කනෙක්ට් වෙනවා. හරිද? දැන් අපි මේක කනෙක්ට් කරන කලින්ම. හරි ඉතින් ඔන්න ඔය විදිහට කනෙක්ටඩ් කියලා වටනවා. හරි ඉතින් දන්නවා කොල්ලෝනේ ඉතින් හරිද? ඉතින් ඔය වගේ රූප තියෙනවා ගණන් ගන්නවා. ඉතින් ඔන්න ඕකේ ඊට පස්සේ දැන් අපි AliExpress එකට ආයෙ යන්න ඕනේ. ඉතින් ගිහියාට පස්සේ ඔයාලට මෙතන United States කියලා පෙන්නනවා නම් හරි. ඉතින් එහෙම පෙන්වන්න නැත්තම් ඔයාලා මෙතන United States කියලා දාගන්න ඕනේ. ඉතින් වේගින් කියන්නේ ඉතින් මේ වීඩියෝ එක ඉක්මනින් දාන්න ඕන නිසා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට වටනවා. ඉතින් ඔයාලා මෙතනට වටනවාට පස්සේ මෙතන මේ Google කියන එක දෙන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා Google කියලා. හරි ඉතින් මෙතන ඔයාලගේ තියෙන Gmail පෙන්නනවා. මෙතනින් ඔයාලා අර අලුතින්ම හදාගත්තු Gmail එක සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. හරි ඉතින් දැන් මම මේ විදිහට ඕකේ දුන්නා. දැන් බලන් ඉන්න මේක ලෝඩ් එකක්. හරි ඉතින් පාරේ වාහන යන සද්ද එහෙම වුණොත් ගණන් ගන්න එපා. මයික්වත් මුකුත්වත් නැතුව මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට ඉක්මනින් ඕඩර් දා ගන්න ඕන නිසා. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න කියලාත් ඉල්ලනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට එකක් එනවා. මේකෙන් continue කියන එක දෙන්න. හරි ඉතින් මේ විදිහට continue වුණාට පස්සේ ඔය විදිහට loading screen එකක් පෙන්නයි ඔයාලට. ඉතින් අපි emote ටිකක් කළා. මොකද VPN නිසා තමයි ඔය චුට්ටක් slow පෙන්නන්නේ. හරි ඉතින් ඔයාලට මේ විදිහට යටින් වැටෙනවා දැක්ක ඇති ඔයාලා successful registered වුණා කියලා. හරි ඉතින් මෙතන මෙහෙම ඒක ඇලෝ දෙව ගන්න. හරි ඉතින් දැන් ඔයාලා මේ දකුණු පැත්තේ account කියන එකට ගියාට පස්සේ ඔයාලගේ login account එක මෙතන පෙන්නනවා උඩින්. ඉතින් මෙතන අනිවාර්යෙන් country එක US වැටලාද කියලා ඔයාලා බලා ගන්න ඕනේ. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ඕඩර් දාන එක ෆ්‍රී තමයි. ඒත් මේක ලංකාවට එයිද කියලා ෂුවර් නෑ. මොකද මේක ඇමරිකාවට ගිහිල්ලා එන විදිහට තමයි අපි දාන්නේ. හරි ඉතින් අපි දැන් බැක් වෙමු. හරි ඉතින් ඔයාලට ඊට පස්සේ පේනවා ඇති හෝම් පේජ් එකට ගියාට පස්සේ මෙතන gift කියලා එකක් තියෙනවා. ඉතින් මේ gift කියන එක උඩ එකපාරක් ටච් කරන්න. ක්ලික් කියලා කියන්නේ මම PC එකේ වැඩ කරගෙන ඉඳලා මේ වගේ කරද්දි ක්ලික්මයි කියන්නේ. හරි ඉතින් ඔයාලට උඩින් පේන ඇති පැයක වෙලාවක් අඩු වෙනවා. ඉතින් මේ පැය ඇතුළත තමයි ඔයාලා දාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා මේ වැඩේ කරද්දි එක දිගට කරගෙන යන්න. හරි ඉතින් ඔයාලට මෙහෙම just for you free items කියලා ඔන්න ඔහොම වටනොත් වැඩේ පළවෙනි පියවර ඇත්තටම සාර්ථකයි. කියන්න බැරිනවා මේ වගේ region access කියලා එකක් ආවොත් ඔයාලා මේක දෙන්න. ඉතින් මේකෙන් වෙන්නේ account එක verify කරගන්න එක. ඉතින් අනිවාර්යෙන් මේ වැඩේට account එක verify කරන් ඉන්න ඕනේ. සමහර විට නැත්තම් ඔයාලගේ order එක cancel වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපරාධෙනේ. හරි ඉතින් අපි මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මෙතන ෆෝන් නම්බර් එකක් ගන්න දෙනවා. ඉතින් ඔයාලගේ ෆෝන් නම්බර් එක ගහලා මෙතන මේ get code කියන එක දීලා මෙතන කෝඩ් එක දීලා මෙතන verify කරන්න තියෙන්නේ. හරි ඉතින් මම ඒ ටික කරගන්න ඉක්මනින්. හරි ඉතින් ඒ විදිහට කරාට පස්සේ ඔයාලා මෙතන ආයේ මේ Google කියන එක සිලෙක්ට් කරලා ඔයාලගේ අර කලින් දුන්න account එකම ආයෙ දෙන්න ඕනේ. හරි ඉතින් මේ විදිහට වැටෙනවා. හරි ඉතින් notification වලට allow කරමු. ඉතින් ඔයාලා මෙතන gift වලට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට පෙන්නයි මෙන්න මේ විදිහට just for you items extra benefit free shipping ඔන්න ඔහොම පෙන්නයි. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා බින්දු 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 ගොඩාක්. හරි ඉතින් ඔයාලට මේක කරන්න තියෙනවා ඔයාලා කැමති item දෙකක් මෙතනින් ඇඩ් කරගන්න ඕනේ.
ඉතින් උඩ වෙලාක් ඔයාලට පෙන්වනවා පැයක් තියෙන්නේ. ඉතින් මේ පැය ඇතුළත ඔයාලා කැමති අයිටම් දෙකක් මේවා කරගන්න ඕනේ. හරි ඉතින් මම දැන් කැමති අයිටම් දෙකක් මම සිලෙක්ට් කරගන්නවා. හරි ඉතින් ඔයාලා අයිටම් දෙකක් සිලෙක්ට් කරගත්තට පස්සේ දැන් ඔයාලා මෙතනින් අයිටම් 3ක් තමයි සිලෙක්ට් කරගන්න ඕනේ. හරි ඉතින් තව මම ඒක සිලෙක්ට් කරගන්නම්. හරි ඉතින් ඔයාලා ෆ්‍රී අයිටම් දෙකක් පික් කරගත්තට පස්සේ මෙන්න මේ පැත්තට ඇවිල්ලා කියන්නේ මේ ඩිස්කවුන්ට් අයිටම්ස් කියලා දකුණු පැත්තේ තියෙන එන්න ඒකට ඇවිල්ලා ඔයාලා මෙතනින් කැමති එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලා බය වෙන්න එපා. මේවට ගෙවන්න ඕනේ නැහැ. මම ඒක කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. හරි ඉතින් අපි මෙතනින් මම හරි කැමති පොඩි එකක් තෝරගන්න ඕනේ. මම නිකන් මේ ආතල් එක තේරුම් හරි. මම මෙන්න මේක නිකන් මෙහෙම සිලෙක්ට් කරගන්නවා. හරි ඉතින් මෙතන add to cart කියන එක දෙනවා. හරි ඉතින් මේ විදිහට ලෝඩ් වෙනවා. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ දකුණු පැත්තේ චෙක් අවුට් කියලා වටනවා යටින්. ඉතින් මේ චෙක් අවුට් කියන එක දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති උඩම තියෙනවා යුනයිටඩ් ස්ටේට් කියලා. මේක වෙනස් කරන්න එපා. හරිද? එතකොට මේක යන්නේ ඇමරිකාවට කියලා ෂුවර්. ඒ වුණාට මේක වෙනස් කරන්න බෑ. එහෙම වුණොත් මේක මේ අපිට මේ ඕඩරේ පේ කරගන්න බැරි වෙනවා. ඒ කියන්නේ ෆ්‍රී තමයි මං කියන්නේ එතන ඉස්සරහට යන්න බැරි වෙනවා. හරිද? තේරුණාද නැද්ද? දන්නේ නැහැ. කොහොම හරි එහෙම තමයි වෙන්නේ. හරිද? ඉතින් ඔයාලා මෙතනින් ඔයාලගේ නම ගහ ගන්න ඕනේ හරියටම. මං ඉතින් මගේ නම ගහ ගන්නවා. හරි ඉතින් ඔයාලා මෙතන පල්ලෙහා පේනවා ඇති එන්ට මැනුවලි කියලා තියෙනවා. හරිද? ඉතින් මෙන්න මේක දෙන්න ඕනේ. මේක දුන්නට පස්සේ ඔයාලා මේක උඩින්ම ගහ ගන්න ඕනේ. ශ්‍රී ලංකා කියලා දෙකක්. ඊට පස්සේ ඔයාලගේ සාමාන්‍ය විදිහටම ඔයාලගේ ඇඩ්‍රස් එක මේ ඉංග්‍රීසියෙන් ගහ ගන්න කියලා මං ගහ ගන්න. හරිද? ඊට පස්සේ මෙතන ස්ටේට් එක තෝරන්න තියෙනවා. ඉතින් මෙතන පෙන්නන්නේ මේ මොනවද ඇමරිකාවේ තියෙනවා විතරයි. මොකද අපි අර උඩින් දැන් මේ ඇමරිකා යුනිවර්සිටි ස්ටේට් නේ. හරිද? ඉතින් ඔයාලා මෙතන අද කියන එක දෙන්න ඕනේ. යටම තියෙන අද. හරි. ඉතින් මේක එනවද නැද්ද කියලා ෂුවර් නැහැ. මොකද මුලින්ම මං කිව්වා මෙතන උඩ තියෙන්නේ country and region එක United States නිසා. ඉතින් එහෙට ගිහිල්ලා එන්න පුළුවන්. මොකද පාකිස්තාන නැහැ තමයි එහෙම දාලා තියෙනවා. හරි ඉතින් ඔයාලා මෙතන වෙනවා city කියලා. ඉතින් ඔයාලා මේකට අනිවාර්යෙන් ඔයාලගේ පළාත. හරිද? එතකොට මම north points ඔන්න ඔහම ගහ ගන්නවා. ඊට පස්සේ ඔයාලගේ දිස්ත්‍රික්කේ ඊට පස්සේ ඔයාලගේ ගම හරිද ඔන්න ඔය විදිහට ගහන්න. ඉතින් මෙතන zip code එක ඔයාලා zip code delivery instruction කියලා. ඉතින් ඔයාලා මෙතන කෝකටත් කියලා ගහගන්න gift for my Sri Lanka ඔන්න ඔහම කරලා ගහගන්න. එතකොට යාළුවා හිතයි දන්නේ නැහැ නේ ඉතින් මේ gift එකක් විදිහට යන්නේ කියලා. ඉතින් ඔයාලා මෙතන මොබයිල් නම්බරයට 94 ගහලා ඔයාලගේ නම්බරේ ගහන්න. ඉතින් මම මෙතන නම්බරේ ගහනවා. හරි. ඉතින් ඔයාලා මෙතන බිංදුවත් එක්ක ගහන්න ඕනේ අනිවාර්යෙන්. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මේක සේව් කියන එක දෙන්න ඕනේ. සේව් කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලා මෙතන යට පෙන්නනවා ඉතින් ඩොලර් 1යි ගාණක් ගෙවන්න ඕනේ කියලා. එහෙම වෙන්නේ නැහැ. හරිද? ඉතින් ඔයාලා සිලෙක්ට් කරගත්තා කොහොම තියලා මේ මෙතනින් මං තෝරගත්තු එකක් මේ වෙලාලු. ඒ කියන්නේ මේ සෝල්ඩ් අවුට් වෙලා කමන්නේ. හරි ඉතින් ඔයාලා මේ විදිහට ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට මෙහෙම පෙන්නයි පේ කරන්න. ඉතින් ඔයාලා මෙතන එකපාරක් බැක් වෙන්න මුකුත් ඔබන්න නැතුව බැක් වෙද්දි මෙහෙම ලියු කියලායි. ඉතින් මේ විදිහට බැක් වෙද්දි ඔයාලට පේනවා ඇති මේ ඔක්කොම වැටලා තියෙනවා unpaid. හරිද? හරි ඉතින් ඔය විදිහට unpaid වැටලා තියෙනවා. ඔයාලට පේනවා ඇති යට තියෙනවා මෙතන pay now කියලා ඔයාලට මේ ඩොලර් බිංදුවයි ගාණක් පේන්නේ. ඒක. ඉතින් ඔයාලා මේ විදිහට pay now කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට කාඩ් එකක් ෆ්‍රී ඔහම නිකම්ම ඇවිල්ලා හරි ඉතින් ඔන්න ඔය විදිහට පේමන්ට් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඉතින් මම ආයෙත් කියනවා මේක ලංකාවට එන එක ෂුවර් නෑ. සල්ලි කැපෙන්නේ නෑනේ. දාලා බලන්න. ආවොත් ඒ නැත්තම් නෑ. හරිද? හරි ඉතින් ඔය විදිහට වැටෙනවා. දැන් ආයෙත් එක සැරයක් බැක් වෙන්න. ඉතින් ඔයාලට මේ විදිහට ඕඩර් එකේ ඩීටේල්ස් ටික වැටෙනවා. හරි ඉතින් දැන් මම මේකත් පේනව දී ගන්න. හරි ඉතින් මේ විදිහට ඔයාලට හොම ඔටෝ කාඩ් එකක් ඇවිල්ලා ඔටෝම පේ වෙයි. ඔයාලා මේ කොහෙවත් කාඩ් ඩීටේල්ස් දෙන්න එපා. මතක තියාගන්න කාඩ් ඩීටේල්ස් දෙන්න එපා. හරි ඉතින් ඔන්න ඔය විදිහට ඒ ඕඩර් එකත් වටුණා. ඉතින් මේ ඕඩර් ඉතින් අවසරකට එකක් දාගන්න කිල්ලනවා. මොකද මේක දැන් යාලා මේක අපි ඒ විදිහට කරලා දන්නවනේ ඉතින් වෙලා තියෙන දේ. ඉතින් ඔයාලා දවසට එක ඕඩර් එකක් විතරක් දාගන්න. හරි ඉතින් දැන් මම මෙතන රීපෙස් කරගන්නම්. මේක වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලනවා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න.